ප්‍රශ්නයක් අහන්න තු උත්තර දෙන පිසුදු මෝඩයෝ මෝඩි මෝඩ කෙනෙක් පොඩ නවත්තනවා दस कोमारी मुखद සමහර මිනිස්සු හිතන් ඉන්නවා හරි ලොකුයි කියලා. ඒ වුණාට සමාජයේ ඉන්න සමහරක් මිනිස්සු එයාලව ගණන් ගන්නෙත් නෑ. හරි දැන් ඔයා ඉවර නම් මේ අපි යන්න මොනවද කරන්නේ? දැස් තර කහින් ආසේ පාර කිව්වා සසරේ අත්තල්ලා දුරගේවා විතෝයා माता दरे पाट हेवा हे तुमेवा सतुते हिंदलवा सैलेन में सुसुम पवा अमरू मागे फैतुम पिरोही ने इतट भावनाव वागे विसने वसंते के नाम नाम रे मलक से पिपे जीवित अभी आदरी कथा में